ඉන්න ඉන්න දුවලා යමුද අපි බලන්න මොකටද මං මේ අඬ ගහන්නේ කියලා. ඔන්න ඔයාලට කැමති නම් මේ සයිඩ් බෑග් එක. එහෙම නැත්තම් මේ සයිඩ් බෑග් එක. එහෙම නැත්තම් ඔයාලට මේ සයිඩ් බෑග් එක. තවත් එකක් තියෙනවා මේක. ඔයාලට මේ කැමති එකක් මේ ගිෆ්ට් බොක්ස් එකට සිලෙක්ට් කරගන්න පුළුවන්. ඔන්න මේ බෑග් එකට මේ වොලට් එක. මේ වොලට් එකම කියලා නැහැ. ඔයාලට කැමති වොලට් එකක් ඕඩර් කරන්න පුළුවන්. ඒ වගේම මේ මේ හෙයා ක්ලිප් දෙක, මේ හෙයා ලස්සන අරලිය මල් හෙයා ක්ලිප් දෙකකුත් ඇඩ් වෙනවා. මේ පොඩි හෙයා ක්ලිප් දෙක, මේ හෙයා ක්ලිප් දෙක, මේ හෙයා ක්ලිප් දෙකත් ඇඩ් වෙනවා. බූල් එකත් ඔයාට එකතු වෙනවා. මෙන්න මේ බැංගල් එක. මෙන්න මේ 52ත් අයිබ්‍රෝ පෙන්සිල් එකත් ඔයාට, මෙන්න මේ පර්ෆියුම් එකත් ඔයාට, ටිෂු එක. මෙන්න බලන්න ඔයාට මේ ගිෆ්ට් බොක්ස් එකට ඇඩ් කරලා තියෙන දේවල් මේ විදිහටම හරි වෙනස් විදියකට හරි කැමති දෙයක් ඇඩ් කරගන්නත් අයින් කරගන්නත් පුළුවන්. ඒක ඔයාගේ චොයිස් එක අනුව. ඔන්න යාළුවනේ ඔය විදිහට තමයි ගිෆ්ට් බොක්ස් එකේ අවසානය තියෙන්නේ. කාටද දෙන්න ඕනේ? රිබන් එකේ කලර් එක වෙනස් කරගන්නත් පුළුවන් ඔයාලට. වැලන්ටයින් එකටද නැත්නම් ඔයාගේ යාළුවෙක්ගේ බර්ත්ඩේ එකටද කැමති දෙයකට අපිට ඕඩර් එකක් දාන්න එහෙනම්. හරි, ඔයාලා එහෙනම් අපේ ගිෆ්ට් බොක්ස් එක දැක්කා. කැමති අය අපිට ඕඩර් එකක් දාන්න ඕන නම් WhatsApp එකට මැසේජ් එකක් දාන්න 075 95 60 322 අපේ නම් එක. ඒ වගේම අපේ පේජ් එක ලයික් කරලා ෆලෝ කරලා තියාගන්න අමතක කරන්නත් එපා. එහෙනම් අපි ගිහිල්ලා එන්නම්. බයි.